මුලින්ම සුබ උදෑසනක් කියලා කියන්න ඕනේ මේ අගතියට පත්ව රැස්ව සිටින මේ ගව් මහත්වරුන්ට. සබයෙන් අවසරයි. අපි සැම දන්නා පරිදි මේ කාල වකවානුවේ රටේ පවතින ආර්ථික තත්ත්වය යටතේ ඔබ මහත්වරුන් ඉටු කරන කර්තව්‍ය පිළිබඳ අපි දෙදෙනා ඉතා ඉහළින් අගය කොට සලකනවා. එහෙම නේද? හරිම සන්තෝසයි. නමුත් මේ තරම් විශිෂ්ට පිරිසක් ඉදිරියේ අද දිනේ හදිසි අවශ්‍යතාවයකට මෙතනට සපැමිණි මේ ජීවිතේ පළමු වරට මීහරක් දැක ඇති කකුල් දෙකේ මහේෂ ගැත්තාට අනුකම්පා කොට මෙතනින් යන්න ඉඩ ලබා දෙන ලෙස බැගෑපත්ව ඉල්ලීමට තරම් මම පරාර්ථකාමී වෙනවා. ඉතින් සිදු වුණු අකරතැබ්බයට දැන් මේ ගැත්තා සමාව ගනී.